Hi guys, welcome back to Tharaya official YouTube channel. ඉතින් අපි අද යමු ගේම් එකේ තියෙන මහ ගෙදරට. වීඩියෝ එකට සෙට් වෙන්න නෑ. ඔයාලා මේ මම මාක් කරන වගේ මේ තැන් දෙක මාක් කරගන්න ඒ විදිහටම හරිද? ඊට පස්සේ ඔහොම ගේම් එකේ යන් හරිද? මෙන්න මෙහෙම ගිහිල්ලා මෙන්න මෙතන තමයි යන්න ඕනේ. මෙන්න එතන තමයි යන්න ඕනේ හරිද? ඔහොම ගියා. දකුණට හරවන්න දකුණට. මේ බස් එකේ සිග්නල් වම්මට දැම්මම දකුණට තමයි හරවන්නේ. හැරෙන්නේ හරිද? ඉතින් ගණන් ගන්න බැහැ මේක මේ මොකක් හරි බග් එකක් තියෙනවා බස් එකේ. එතන ෂෝට් කට් එකක් යන්න ඉතින් දකුණට දාන්න. ඔහොම කෙළින් යන් කෙළින් ගිහිල්ලා හරිද? ඔන්න ඔතනින් දාන්න දකුණට. වැදුණානේ. රිවර්ස් එකක් කාලා දාමු දකුණට හරිද? දකුණ දානවා. දකුණ දාලා කෙළින් යනවා. ඉතින් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. කෙළින් යන්න එපා. ඉතින් දාන්න ඕන වමට. පේනවනේ ඊතලේ රතු පාට ඊතලේ ආන් ඒ වමට දාන්න හරිද? ඔව් වමට දාලා කෙළින්ම යනවා. රවුන්ඩ් බෝඩ් එකක් තියෙනවා. පේනවනේ ඔතනින් දාන්නෙත් වමට. අන්න ඒ වමට. මෙතනිනුත් වමට දානවා. දෙපැත්තේ පේනව නේද මුහුදක් තියෙනවා. ඔය මුහුද ඉස්සරහට එහා පැත්තේ පේනවනේ මේ නැවක් නතර කරලා තියෙනවා. වීඩියෝ එක චුට්ටක් ස්පීඩ් කරලා තියෙන්නේ. දික් වෙන හින්දා වැඩි ඒ ගැන නම් හිතන්න එපා. එච්චර දුර නෑ, විනාඩි 3ක වගේ දුරක් තියෙන්නේ මේක. හරිද? ඔහොම ඔතනින් ඊට පස්සේ නම් පාරේ යන්න ඕනේ නෑ, කෙළින්ම එන ඔන්න අදාළ තැනට එනවා. හරිද? තව චුට්ට දුරයි. ඔන්න එහෙනම් තව චුට්ටයි. අන්න පොට්ටකට ආවා. මේ තමයි පොට්ට. ඔහොම නතර කරමු. නතර කොහොමද ඩ්‍රයිවර්? ඩ්‍රයිවර් බැස්සලා බලන්න ප්ලේස් එක. ඔය තියෙන්නේ ඔන්න ගෙදර තියෙනවා. පොඩ්ඩක් රවුමක් දාලා බලන්න යන්. ඔහොම යන්. ඔහොම තමයි ඉතින් ගෙදරට යන්නේ. වැඩි විස්තර නම් දෙයන්න කියන්න දේවල් නෑ. සබ්ස්ක්‍රයිබ් කරන්න කියනවා, ලයික් කරන්න යන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.